අයිබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අමුද්‍රව්‍ය අඩු ප්‍රමාණයක් පාවිච්චි කරලා රසම රස ස්නැක් එකක් හදන්නයි සූදානම් වෙන්නේ. මේකට ප්‍රධාන වශයෙන්ම ඕනේ වෙන්නේ පාන් පෙති කීපයකුත් ඒ ගානට සොසේජස්ුත් තමයි. ෆ්‍රයි කරගත්ත ටිකක් මහත සොසේජස් තමයි මම අරගෙන තියෙන්නේ. මාගරින් ටිකක්, ගසාගත්ත බිත්තරයක්, පාන් කුඩු ටිකක්, ඊළඟට පොල් තෙල් අවශ්‍ය ප්‍රමාණයට. මුලින්ම මම පාන් පෙති 4 අරගෙන ඒකේ වාටි කොටස් ටික මේ විදිහට අයින් කරගන්නවා. පාන් පෙති ගනිද්දි ටිකක් ලොකු පාන් පෙති ගත්තොත් අපිට මේ වැඩේ ලේසියි. ඊළඟට රෝලින් පින් එකෙන් මේ විදිහට මේ පාන් පෙති 4ම හොඳට තුනී කරගන්නවා. ඊළඟට පාන් පෙත්තට මෙන්න මේ විදිහට මාගරින් හරි බටර් හරි තවර ගන්නවා. ඊට පස්සේ පාන් පෙත්තේ පැති 3කට බිත්තර සාරු ටිකක් අපි ගා ගන්නවා. අලවන්න ලේසි වෙන්න. ඊළඟට මෙන්න මේ විදිහට සොසේජ් එක තියලා රෝල් කරලා මේ විදිහට සීල් කරගන්නයි තියෙන්නේ. තව එකක් බලමු අපි. මාගරින් ගාගත්තා. ඊළඟට වටේට බිත්තර සාරු ගාගත්තා තුන් පැත්තකට. බිත්තර සාරු ගාපු නැති පැත්ත ඉඳලා තමයි අපි සොසේජ් එක උතාගෙන යන්නේ. මේකේ මම අලවගන්නේ නැතුව ගෑරුප්පුවක් අරගෙන මෙන්න මේ විදිහට සීල් කරගන්නවා. අපි පේස්ට්‍රි හදනවා වගේ. ඒකත් පහසු ක්‍රමයක්. මේ තවත් එකක්. දැන් අපි මේක බැඳ ගන්න යන්නේ. බිත්තර සාරු වලට දවටනවා. ඊට පස්සේ පාන් කුඩු වල ඊළඟට තෙල් ටික හොඳට රත් වෙනකම් ඉඳලා golden brown color එක වෙනකම් මේක අපි ඒ පැත්ත මේ පැත්ත හරවමින් බැඳ ගන්න ඕනේ. තෙල් ගොඩක් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙට මෙහෙට හරවලා මේක අපි ලස්සනට බැඳගමු. එක සොසේජ් රෝල් එකක් අපි හදාගත්තා. මේ තව එකක්. මේ විදිහට හැම පැත්තටම බැදෙන විදිහට එහෙට මෙහෙට කරකවලා මේක බැද ගන්න ඕනේ. මේ තියෙන්නේ පිටි අනන් නැතුව ඉක්මනට හදාගත්ත සොසේජ් රෝල්ස්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.